කවුරුද ඇත්තේ? කට්ටිය මෙල්ලකින් තව දෙන්නෙක් අඩුයිනේ. තප්පර තව චුට්ටක් වීම. කවුද ඇත්තේ? අපි විශ්වාස නැහැ. නිරාශ නැහැනේ. ගෲප් එකකට දැම්ම නේද මම? මම හිතන්නේ මේ කලින් දුන්න ලින්ක් එකව තමයි ඔයගොල්ලන්ට ක්ලෙම්ස් යූස් කරන්න ඕනේ. එකම ලින්ක් එකට දැම්මේ. අපි පටන් ගමු මොකද වෙන්නේ කියලා. හරි. ගානේ තිබ්බේ අනුක්‍රමණය පළවෙනි ප්‍රශ්නාර්ධයේ මුල් පද 4 ලියන්න. ඊළඟට කියන n ඍණ එක්වන පදය tn වෙනුම සඳහා ප්‍රකාශනයක් ලියා එමගින් අනුක්‍රමණයේ සමාන්තර ශ්‍රේණියක් බව පෙන්වන්න. ඒ කියන්නේ n ඍණ එක්වන පදය කියලා එකක් හොයාගන්න කියනවා. අපි ඒකත් බලමු මොකද්ද කියලා. ඊළඟට අපෙන් කන ශ්‍රේණියේ 169 වන්නේ කීවැනි පදයද? ඒ කියන්නේ යම්කිසි පදයක් ඉන්නවා එයාගේ වටිනාකම 169යි. හැබැයි ඉන්නේ කීවෙනියටද කියලා දන්නේ නැහැ. ඒ කියන්නේ වැනියව දන්නේ නැහැ. ඒ කියන්නේ එන්ව දන්නේ නැහැ කියලානේ කියන්නේ. එන්ව හොයලා පෙන්වන්න කියලානේ කියන්නේ. ඒකත් කරමු. අගේ 95 වෙන පදයක් තිබිය නොහැකි බව පෙන්වන්න. ඒ කියන්නේ සංඛ්‍යා රටාව අපි ලියාගෙන ගියොත් 95 කියලා කෙනෙක් ඉන්න බෑ කියලා. උදාහරණයක් විදිහට දෙවරච්චක් කරේ අපි දන්නවා 15 කියලා කෙනෙක් නැහැ. දැන් 2 4 6 8 10 12 14 16 තියෙන්නේ. 15 කියලා කෙනෙක් ඉන්නවද නැහැ. අන්න ඒ වගේ මේ වගේ 95 කියලා පදයකුත් මේ සංඛ්‍යා රටාවේ නැහැ කියලා පෙන්වනවා. ඒකත් අපි කරමු. හරි. එහෙනම් අපි දැන් උත්තර ටිකට යමු. right. තව පොඩ්ඩක් කරමු. හරි පළවෙනි ප්‍රශ්නට අපි උත්තර ලියමු. එතකොට මුල් පද 4 ලියන්න කියනවා. එතකොට අපිට පොදු පදේ දීලා තියෙනවා tn සමානයි 3n ධන 4. එහෙනම් අපි මුලින්ම හොයමු t1. මුල් පද 4 කියන එක තේරුම මේකනේ t1 t2 t3 t4.
එතකොට t1 t1 කියන්නේ 3 වරක් 1 ධන අගයක් නේ. එතකොට n වෙනුවට 1 දානවා 3 වරක් 1 ධන 4යි 3 වරක් 1 3යි 4යි 3යි 7යි. t2 කියද්දි n කියන්නේ 2යි. මේ n වෙනුවට තමයි මම 2 ලියලා තියෙන්නේ. එතකොට මෙතනත් n වෙනුවට දාන්න ඕනේ දෙවෙනිය. 3 වරක් 2 ධන 4. 3 වරක් 2 6යි 6යි 4යි 10යි. මෙතන 3 වරක් 3 ධන 4 3 වරක් 3 9යි 9යි 4යි 13යි. ඊළඟට 3 වරක් 4 12යි 12යි 4යි 16යි. හරි. මම මුල් පද 4 කමා දාලා ලියා ගන්නම්. 4 10 13 16. ඔන්න මුල් පද 4. මම මේක මකන්නම් දැන්. මේක ඔයගොල්ලෝ මකන්න බෑ. ඔයගොල්ලෝ මේ පොතේ ලියා ගන්න මේක හදන විදිහ මේ විදිහට. හරි. මේ තියෙන්නේ පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ. මේවා ටර්ම් ටෙස්ට් වලට O level වලට නම් මෙච්චර ලේසි වෙන්නේ නැහැ. හැබැයි ඉතින් මේක තමයි මූලික තේරුම් අරන් ඉන්න ඕන ටික. හරි. මේවෙන් තමයි ඒක හැදෙන්නේ. මේ හොඳට පුළුවන් වෙනවා. හරි. දෙවෙනි ප්‍රශ්නේ මොකක්ද කියන්නේ? ශ්‍රේණියේ n ඍණ එක්වන පදය t මේක ළමයිද මේක මේ ඔයගලන්ට ගිය අවුරුදු වලත් ආවා. මේ n ඍණ එක්වන පදය කියන්නේ මොකක්වත් නෙමෙයි. මේක මේ n වෙනුවට කිසිම බයක් වෙන්න බෑ. මේ n ඍණ එක්වන පදේ හොයන්න කියව මොකද කරන්න ඕනේ? දීලා තියෙන සූත්‍රයේ n ඉන්න තැන වෙනුවට n ඍණ එක ආදේශ කරන්න. එච්චරයි. දැන් උදාහරණයක් විදිහට මෙහෙම එකක් කරන්න කිව්වා කියන්නේ n ඍණ දෙවන පදේ හොයන්න කිව්වා කියලා. එතකොට මොකද්ද කරන්න ඕනේ? n ඉන්න තැනට n ඍණ දෙක ආදේශ කරන්න. මම ගණන් දෙක තුනක්ම කියලා දෙන්නම්. උදාහරණයක් විදිහට දැන් පළවෙනි එක අපිට කියන්නේ මොකද්ද? n ඍණ එක් වෙන පදේ හොයන්න කියලා නේ. එහෙනම් මේකේ මුලින්ම n ඉන්න තැනට අපි දානවා n ඍණ 1 කියලා. අපේ දීලා තියෙන සූත්‍රෙත් n ඉන්න තැනට මොකද දාන්නේ? n ඍණ 1 දානවා n එළියෙන් ඉන්නවනේ 3ක්. මේ 3 මේ දෙන්නටම අයිති නිසා ඔන්නම වරහණක් දාලා තමයි දාන්නේ. මේ n හිටපු තැනට තමයි කාව දාන්නේද? n ඍණ 1 දාන්නේ. ධන 4යි. ඊළඟට මේ වරහණ අපි ඉවත් කරනවා. t n ඍණ 1 සමානයි 3 වරක් n 3i n 3 වරක් ඍණ 1 ඍණ 3 ධන 4යි. එතකොට අපේ උත්තරය වෙන්නේ t n ඍණ 1 3i n 4යි මේකයි ධන 1යි. දෙදෙනා අඩු කර වැඩි පද ලැබුණනේ. මේ තියෙන n ඍණ 1 වන පදය. මේක. හරි මම ඔයගලන්ට n ඍණ දෙවන පදයත් හොයලා පෙන්නන්නම්. විභාග දෙනවා මෙහෙම එකක්. මේක දීලා කියනවා මෙම පොදු පදයේ භාවිතයෙන් t n ඍණ දෙවන පදයේ සොයන්න. මේක හොයන්න කියනවා. ඒතර ඔයගොල්ලෝ කරන්නේ මොකද්ද? මේකේ n ඉන්න තැනට n ඍණ 2 කියන එක දානවා. එතකොට t මෙයාගේ n ඉන්න තැනට දැන් මෙතන ලියනවා n ඍණ 2 සමානයි 3 වරක් මෙතන n වෙනුවට අපි දාන්නේ මොකද්ද? n ඍණ 2 ධන 4. එතකොට 3 වරක් n 3යි n 3 වරක් ඍණ 2 ඍණ 6යි ඊළඟට ධන 4යි 3යි n ඍණ 6යි ධන 4යි අපි දන්නවා දෙදෙනා අඩු කර වැඩි පදයේ ලකුණ 6න් 4ක් අඩු කරාම 2යි මොන දෙකයිද ඍණ 2යි හරි මම හිතනවා ඔයගලන්ගේ ප්‍රශ්නේ විසඳුණා කියලා ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න මෙසේජ් එකක් හරි දාන්නද ඔය මෙසේජ් දාන්නේ අනිත් අයට පේන්නේ බය නැතුව දාන්න මම විතරයි දකි දැන් මෙසේජ් එකක් දාන්න මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා අපිට දැන් මේ n ඍණ 2 කියන එක ඕනේ නැහනේ ඒ නිසා මම මේක කොහොම තියන්න හරි මේක අයින් කළා දාන්නම් ඒ වගේ මේ ගාන කියනවා t n ඍණ 1 වන සඳහා ප්‍රකාශනය ලියා දක්වන්න මම ප්‍රකාශනය ලියා දැක්වුවා මේ තියෙන ප්‍රකාශනය එමගින් අනුක්‍රමය සමාන්තර ශ්‍රේණියක් බව පෙන්වන්නේ. ඒ කියන්නේ දැන් අපි දැන් මේ තිබ්බ පොදු පදය පොඩ්ඩක් මොඩිෆයි කරා නේද? ඒක නැත්තරම කරේ. තිබ්බ පොදු පදය යම් කිසි වෙනස්කම් ටිකක් කරලා අපිම එකක් හොයාගත්තා. දැන් අපි දන්නවා මේ දුන්න පොදු පදය නම් සමාන්තර ශ්‍රේණියක්. අපි අලුතෙන් හදාගත්ත පොදු පදේ සමාන්තර ශ්‍රේණියක්ද කියලා අපි තාම දන්නේ නැහැ. ඒ නිසා මේ අලුතෙන් හොයාගත්ත කෙනාව සමාන්තර ශ්‍රේණියක් කියලා පෙන්වන්න කියනවා. අපි ඒකට කරන්නේ මේ අලුතෙන් හොයාගත්ත එක්කෙනා මේකනේ. මෙයාගේ මුල් පද තුන මොකක්ද කියලා බලන්න. එතන මේකේ පළවෙනි පදේ වෙන්නේ මොකද්ද? 3 වරක් 1 ධන 1යි. 3 වරක් 1 3යි 3 1යි 4යි. මේකේ දෙවෙනි පදේ මොකද්ද? 3 වරක් 2 ධන 1යි. මම මේකට ආදේශ කරනවා 1 2 3. 3 වරක් 2 6යි 6 1යි 7යි. තුන්වෙනි පදේ මොකද්ද? t3 කියන එක. ඒතර 3 වරක් 3 ධන 1 3 වරක් 3 9 9 1යි 10යි. දැන් මට ආවේ 4යි 7යි 10යි.
මම පද තුනක් විතරක් පාවිච්චි කරන්න ළමයි. හරි. මේක සමාන්තර ශ්‍රේණියක් වෙන්න නම් මොකද්ද තියෙන්න ඕනේ? සමාන්තර ශ්‍රේණියක ලක්ෂණය මොකක්ද? මේ පද අතර වෙනස සමාන වෙන්න ඕනේ. එහෙනම් අපි චෙක් කරලා බලමු මේ පද අතර වෙනස සමානද කියලා. T1 සමානයි 7න් 4ක් අඩු කරමු. පසු පදයෙන් පෙර පදය අඩු කරනවා. 3යි. මේ දෙන්න අතර වෙනස 3යි. ආයි D2 කියලා එකක් හොයාගමු. 10න් අපි අඩු කරමු 7ක්. ඒත් එන්නේ 3යි. අපිට පේනවා D1 සමානයි D2. අපි කියනවා පොදු අන්තරයක් ඇති බැවින් ඒක එහෙම ලියන්න. එම නිසා පොදු අන්තරයක් ඇති බැවින් මෙම මොකක්ද ඒගොල්ලෝ කිව්වේ ඒකට? මෙම අනුක්‍රමය සමාන්තර ශ්‍රේණියක් වේ. අන්න එහෙම ලියන්න. ඔයගොල්ලන්ගේ වගන්තිය වෙන්න ඕනේ පොදු අන්තරයක් ඇති බැවින් මෙම අනුක්‍රමය සමාන්තර ශ්‍රේණියක් වේ. අන්න ඒක ලියන්න. එතකොට දෙවෙනි ප්‍රශ්නෙට උත්තරේ සම්පූර්ණයෙන් හරි. මෙන්න මේකට තමයි මම ඔය උත්තරේ කිව්වේ. එතකොට ඔයගොල්ලන් කරන්න තියෙන්නේ පළවෙනි පද තුන වගේ. පළවෙනි පද හතර හෙව්වත් කමක් නැහැ. මම මේ තුන හෙව්වේ ලේසියට තව පදයක් හොයලා ඕන්නම් D1 D2 D3 කෙනෙක් වන්න නම් තව එකක් අඩු කරලා අරගෙන පෙන්නලා ඔක්කොම එකිනෙක කෙනාට සමානයි කියලා අර කතාව කියන්න. පොදු අනුපාතයක් පොදු අන්තරයක් ඇති බැවින් මෙම අනුක්‍රමය සමාන්තර ශ්‍රේණියක් වේ. හරි ඒක තමයි ඔයගොල්ලන්ගේ වගන්තිය වෙන්න ඕන. right. අපි දැන් යමු ඊළඟ එකට. තුන්වෙනි එකනේ. 3 ශ්‍රේණියේ 169 වන්නේ කීවෙනි පදේද? මම දැන් අර ටික මැකුවා නේද? කලින් මම අර පළවෙනියා දෙවෙනියා තුන්වෙනියා ලිව්වා. මම ඒ ටික මැකුවා. ඔක්කොම හොයන්න බෑ දැන්. මට ආයි හදන්න වෙනවා ඒක පොඩ්ඩක්. අනේ මේ තියෙන්නේ ඒ තුන නේද? නෑ නෑ. හරි. මේ මම මේ කතා කරලා මේ පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ තියෙන්න එපා. මොකද පළවෙනි ප්‍රශ්නේ අපි හිව්වනේ මුල්පද හතරද කොහෙද? මුල්පද හතර ඕනේ මට AY DY AY DY ඕනේ මට. ඒකට මට මුල්පද හතර එපා. මට මම හිතින් හදලා දාන්නම්. මම මේ කලින් හැදුවා හරි. T3 පළවෙනි පදේට මට ආවේ මෙතනම එකනේ දැම්මේ. තුන් වරක් එක 3යි 3යි 4යි 3යි 7යි කියලා ආවේ. ඊළඟට ආවේ 3 වරක් 2 6යි 6යි 4යි 10යි කියලා. ඊළඟට ආවේ 3 වරක් 3 9යි 9යි 4යි 13යි කියලානේ. ඊළඟට ආවේ 16යි කියලා. හරි. ඒ කියන්නේ මේකේ හැටියට A කියන්නේ කීයද? A කියන්නේ පළවෙනි පදේ කියන එකනේ. A කියන්නේ 7යි, D කියන්නේ 3යි. අපිට හොයන්න කියන්නේ අනුක්‍රමණයේ 169 වන්නේ කීවෙනි පදයේද? ඒකේ තේරුම Tn සමානයි 169යි. ඒ කියන්නේ යම්කිසි n කියලා කියන්නේ යම්කිසි වැණියෙක් ඉන්නවා, යම්කිසි පුද්ගලයෙක් ඉන්නවා, පදයක් ඉන්නවා. ඒ පදේ වටිනාකම 169යි. අපෙන් අහන්නේ ඉන්නේ කී වැණියටද? ඒ කියන්නේ n ව තමයි අහන්නේ. n කීයද කියලා තමයි අහන්නේ. අපි එනම් මුලින්ම සූත්‍රය ලියාගමු. Tn සමානයි a ධන n ඍණ 1යි d. a කියන්නේ කීයද? a කියන්නේ 7යි. 7 ධන අපි n වනේ හොයන්නේ. n ව හැම තියමු. n ඍණ 1යි d කියන්නේ 3යි. දැන් මේ පැත්තේ ළමයි tn නේද ඉන්නේ. මේ පැත්තේ tn ගේ වටිනාකම අපි දන්නවා. tn කියන්නේ කීයද? මේ ගානේදී නම් 169. හරි. ඊළඟට චාමිකර ප්‍රශ්නයක්ද? අහන්න. චාමිකර ප්‍රශ්නයක් තියෙනවා අහන්න. දැක්ක මේ හෑන්ඩ් එකක් රේස් කරා මෙතන. අහන්න මේ ප්‍රශ්නයක් තියෙනවද? මොකද්ද? ප්‍රශ්න නැද්ද? හරි. මෙතන හරි. 169. ඊළඟට අපි n වෙන හොයන්න ඕනේ. මෙහෙම කරමු. අපි මුලින්ම අර වරහන් ඉවත් කරලා දාමු. 169 7 3 වරක් n 3යි n 3 වරක් ඍණ 1 ඍණ 3යි. ඊළඟට අපිට පේනවා 169 සමානයි 7න් 3ක් අඩු කරාම 4යි නේ. 4 ධන 3යි n. අපි මේ 4 අයින් කරන්න දෙපැත්තටම දාන්න ඕනේ ඍණ 4ක්.
මේ ධන 4ට ඍණ 4 කැපෙනවා. අපිට ඉතුරු වෙනවා මේ පැත්තේ 3i n සමානයි 109න් 4ක් ගියාම 165යි. අපි දෙපසම බෙදනවා 3න්. 165 බෙදන්න ඕන 3න්. 3 වරක් 5 15යි. ඉතිරි 1යි 3 වරක් 5 15යි 55යි. n සමානයි 55යි. ඒකේ තේරුම මොකද්ද? 55 වැනි පදය කීයක් වේද? 169 වේ. ඒ කියන්නේ මේ සංඛ්‍යා රටාව ලියාගෙන ගියොත් අපි 55 වෙනියට ලියන පදේ තමයි කීයක් වෙන්නේද? 169ක් වෙන්නේ. අන්න ඒකයි තේරුම. හරි? හරි. අපි එතකොට මේ ටික මෙතනින් ඉවරයි. ඊළඟ ප්‍රශ්නේ මොකක්ද තියෙන්නේ? අගේ 95 වෙන පදයක් තිබිය නොහැකි බව පෙන්වන්න. හරි. දැන් ළමයි අගේ 95 වන පදයක් තිබිය නොහැකි බව පෙන්වන්න කලින් අපි දැන් ඔය එන්ට අගයන් හොයනවනේ. n මේ n කියන්නේ වැනියනේ ස්ථානීය අගයක්නේ. දැන් කවදාවත් n ඍණ සංඛ්‍යාවක් වෙන්නත් බෑ දශම වෙන්නත් බෑ. මේ දෙකෙන් එකක්වත් වෙන්න බෑ. ඒකට හේතුව මොකද? දැන් පන්තියක ළමයි ගණන් කරද්දී අපි කියනවාද ඔය තමයි ඍණ පළවෙනියා ඍණ දෙවෙනියා එහෙම කියන්නේ නෑනේ. කවදාවත් ගණන් කරද්දී අපි ඍණ පාවිච්චි කරන්නේ නෑ. අපි ගණන් කරද්දී ඇත්තටම දශම පාවිච්චි කරන්නේත් නෑනේ. පළවෙනි ළමයා දෙවෙනි ළමයා තුනහා මාරේ ළමයා හතරේ ළමයා එහෙම කියන්නේ නෑනේ. 4.5 ළමයා 4යි ළමයිව කෑලි වලින් කියන්නේ නෑනේ. පූර්ණ සංඛ්‍යා තමයි පාවිච්චි කරන්නේ. එතකොට කවමදාවත් මේ එන්ට ලැබෙන අගය දේවල් දෙකක් වෙන්න බෑ. එකක් තමයි ඍණ විය නොහැක. අනිත් එක දශම හෝ භාග විය නොහැක. ඔය දෙකෙන් එකක්වත් වෙන්න බෑ. හරි? ඍණ වෙන්න බෑ. භාගයක් හෝ දශමයක් වෙන්න බෑ. අනිවාර්යෙන් එන්ට ලැබිය යුතු අගය මොකද්ද වෙන්න ඕනේ? ධන මේක හරි වැදගත්. හරි මේ වචනේ වැදගත්. එන්හි අගය මොකද්ද වෙන්න ඕනේ? එන්හි අගය ධන නිකිලයක් විය යුතුය. මේක හරිම වැදගත්. හොඳට මතක තියාගන්න මේක. එන්හි අගය හැම වෙලේම මොකද්ද වෙන්න ඕනේ? ධන වෙන්නත් ඕනේ. නිකිල කියන්නේ හොඳ පූර්ණ සංඛ්‍යා. 1 2 3 වගේ. ඒ වගේ ඉලක්කමක් වෙන්නත් ඕනේ. ඒක බිඳුව වෙන්නත් බැලම හොඳේ. බිඳුවක් වෙන්න විදියක් නැහැ නේ කොහොමද? ඒ කියන්නේ බිඳුවක් n සමාන බිඳුව කියන්නේ එහෙම කවුරුත් නැහැ කියන එක. පන්ති ළමයි නැත්තම් මට කියන්න පුළුවන් n සමාන බිඳුව. පන්ති ළමයි නැහැ. හරි? එහෙම නෙමෙයි. ඒ කියන්නේ උදාහරණයක් විදිහට n බිඳුව වෙන්න බෑ. ඒක හොඳට තේරුම් ගන්න. හරි? n සමානයි බිඳුව වෙන්න බෑ. හරි. එතකොට දැන් අපි ප්‍රශ්නට එමු. දැන් මතක තියාගන්න එන්හි අගය හැම වෙලේම ධන නිකිලයක් විය යුතුයි. ඒක තමයි මෙතන වෙන්න ඕනේ. දැන් අපිට කියනවා අගය 95 වෙන පදයක් තිබිය නොහැකි බව පෙන්වන්න. 95 කියලා කෙනෙක් නැහැ කියලා පෙන්වන්න. අපි මුලින්ම හිතමු 95 කියලා කෙනෙක් ඉන්නවා. නැහැ කියලා හිතන්න කලින් අපි හිතමු ඉන්නවා කියලා. එතකොට අපි කියනවා හරි මේ සංඛ්‍යා රටාවේ යම්කිසි n කියලා පදයක් ඉන්නවා. එයාගේ අගය ඒ පදේ වටිනාකම 95යි. අපි හොයන්න හදන්නේ දැන් එයා ඉන්නේ කී වැනියටද කියලා. එහෙනම් අපි nව දන්නේ නැහැ කියලා හිතාගෙන nව හොයන්න try කරනවා. ඒතර අපි ලියමු අපේ a කිව්වේ මට ආයෙ මේක කොහොමද 3 3යි 4යි 3 7. a කිව්වේ 7යි d ට ගත්තේ 3යි. හරි. අපි සූත්‍රයට ආදේශ කරමු. tn සමානයි a ධන n ඍණ 1යි d. අපේ tn කියන්නේ 95යි. අපි දාමු 95 සමානයි a කිව්වේ 7යි 7 ධන n කිව්වේ nව තමයි අපි හොයන්න හදන්නේ n ඍණ 1යි d කියන්නේ 3යි. අපි වරහණ ඉවත් කරමු 7 ධන 3 වරක් n 3යි n 3 වරක් ඍණ 1 ඍණ 3යි. අපි දන්නවා මෙයත් ඉලක්කමක් ඔයත් ඉලක්කමක් ඔය දෙන්නට සුළු වෙන්න පුළුවන් 7න් 3ක් අඩු කරාම 4යි 1 ධන 4යි 7න් 3ක් අඩු කරාම 4යි 4 ධන 3යි n ඊළඟට අපි මේ ධන 4 අයින් කරන්න
අපි දෙපැත්තටම දානවා ඍණ 4. එතකොට අපිට ඉතුරු වෙන්නේ 95න් 4ක් ගියාම 91 සමානයි 3යි n. අපි දෙපසම බෙදන්න ඕනේ 3. දැන් ඔන්න ප්‍රශ්නයක් වෙනවා. මොකද වෙන ප්‍රශ්නේ? 91 3ෙන් බෙදෙන්නේ නැහැ. 3ෙන් බෙදුවොත් මොකද්ද වෙන්නේ? එන උත්තරේ දශම. ඒතර n සමානයි 91 බෙදීම 3. ඔයගලන්ට ඕන නම් මේ උත්තරේ මෙහෙම ලියන්න පුළුවන්. මේක මිශ්‍ර භාගයක්නේ. විෂම භාගයක් කරමු. 90ට 30යි 30 වගේ 90යි ඉතිරි 1යි. ඒතර අපිට එන උත්තරේ මොකද්ද? n සමානයි 30යි 3න් 1යි. එන්ට එන උත්තරේ. අපි මං ගාන කලින් අපි සාකච්ඡා කරා n ගේ අගය කවමදාවත් දශම වෙන්න බෑ කිව්වා, භාග වෙන්න බෑ කිව්වා, ඍණ වෙන්න බෑ කිව්වා. දැන් මෙතනදී එකක් කැඩිලානේ. භාගයක් කැඩිලා තියෙනවා. නැත්නම් දශමභාගයක් එනවා. ඒ නිසා අපි කියනවා n හියාගේ දැන් මේ උත්තරේ මෙයා නෙවෙයි කියලා කියනවනේ. නොහැකි බව පෙන්වන්න කියලා කියනවනේ. මේක ලියලා තරක් මදි හේතුව කියන්න ඕනේ. මොකද්ද අපි කියන්නේ? n හියාගේ ධන නිකිලයක් නොවූ බැවින් බැවින් 91 යනු මෙම සංඛ්‍යා රටාවේ 91 නෙමෙයි 95 නේ 95 යනු මෙම සංඛ්‍යා රටාවේ පදයක් නොවේ කියලා ලියන්න ඕන. මේක තියෙනවා. හරි මොකද්ද? n හියගය ධන නිකිලයක් නොවූ බැවින් 95 යනු මෙම සංඛ්‍යා රටාවේ පදයක් නොවේ. ඔන්නෝක තමයි අපේ උත්තරේ වෙන්න ඕන. පොඩ්ඩක් ඉන්න බලන්න තමයි. ඔව් එතනින් තමයි ඒගොල්ලන්ගෙත් නැවදිලා තියෙන්නේ. හරි. එතකොට ඒ හේතුව හින්දා අපි කියනවා 95 කියන්නේ මේ සංඛ්‍යා රටාවේ පදයක් නොවේ කියලා. හරි. එහෙනම් ඔයගලන්ට දෙන හෝම්වර්ක් එක තමයි මේ අභ්‍යාසය try කරන එක. මොන අභ්‍යාසද මේ අභ්‍යාසය 24 හරි පුළුවන් ඉක්මනට කරන්න. උදාහරණයක් මොකද මේ කියන්නේ පහත දැක්වෙන එක් අවස්ථාවට අදාළ සමාන්තර ශ්‍රේණියේ මුල් පද පහ සොයන්න. එතකොට මේකේ නම් දැන් a සමානයි 5යි d සමානයි 2යි නම් tn සමානයි a ධන n 2යි d කියන එක ගත්තා. t එක හොයන්න. මුල් පද කීයද හොයන්න කියන්නේ? මුල් පද පහනේ. එතකොට t1 සමානයි 5 ධන ඒ කියන්නේ 5යිනේ. 5 ධන 1 ඍණ 1යි d කියන්නේ 2යි. t. එතකොට 5 ධන එකෙන් එකක් අඩු කරාම මේ ටික ඔක්කොම කීයක් වෙනවද? බිඳුවයි බිඳුව වරක් දෙක බිඳුවයි. එතකොට 5යි බිඳුවයි 5යි. ඔන්න පළවෙනි පදේ 5යි. දෙවෙනි පදේ 5 ධන 2 ඍණ 1යි d. එතකොට 5 ධන දෙකෙන් එකක් ගියාම 1යි 1 වරක් දෙක 2යි 5යි 2යි. අන්න ඔහම පද ටික හොයන්න. මම උදව්වක් කරන්නම් එක ගානකට විතරක්. මේ ගාන දැන් මේ ගාන ටික ඔයගොල්ලෝ හදාගන්න. මම මේක උත්තර ටිකත් මේ වෙනම හදලා ඔයගලන්ට මේ group එකටයි අනිත් අයට මම මේ එවන්නම් messages මේ link එක. ඔයගලන්ට මේ ටික හදලා මට කොලයක ෆොටෝ එකක් ගහලා එවන්න පුළුවන් නම් ඒකත් ගොඩක් හොඳයි. හරි? මේ e ගාන බලන්න. මෙන්න මේක. මේකනේ ඔයගලන්ට අමාරු වෙන්නේ කොහොමද? a සමානයි 2යි x ලු. එහෙමද? ඔයාට පුළුවන් නේද කෙවින් මේකම මගේ මේකේ තියෙනකම පාවිච්චි කරන්න පුළුවන් නේද? මොකද මේක දැම්මට පස්සේ මේ වීඩියෝ එකේ ගණන් ටික තියෙනවනේ. ඔයාලට මේ ටික පාවිච්චි කරන්න පුළුවන්. හරි? එහෙම හොඳයිනේ. a සමානයි 2x d සමානයි x ධන 3යි. මේක අපිට හොයන්න කියනනේ මුල් පද පහ. අපිට දීලා තියෙන්නේ a කියන්නේ 2x d සමාන x ධන 3යි. මම මේකට උදව් කරන්න. හරි? මේකට ළමයි ෂෝට්කට් එකකුත් තියෙනවා. ඒකත් ඕන මම කියලා දෙන්නම්. මේ a කියන්නකෝ මම පළවෙනි ගණන් කියලා දීලා මේකට එන්න. a කියන්නේ 5යි නේද? පළවෙනි ගානට මම මෙහා ආවේ. d කියන්නේ 2යි නේද? සූත්‍රය නැතුව කරන්න කියලා දෙන්න. d එක අමාරුයි. මම එකත් මම කරන්න. එකත් කරන්න. මම d එකත් කරන්න. මම මේ පොඩි ෂෝට්කට් එකක් කියලා දෙන්නම් මේක කරන්න සූත්‍ර නැතුව. හරි? මේක ඔයගොල්ලෝ පොඩ්ඩක් තේරුම් ගත්තම හරි. තමයි a කියන්නේ සංඛ්‍යා රටාවක පළවෙනි පදයට නේද? එතකොට පළවෙනි පදේ කොහොමද කීයද?
5යි. ඇයි ඒ කියන්නේ පළවෙනි පදේටනේ. ඒතර t එක කියන්නේ 5යි. ඊළඟට මේකේ d කියලා කියන්නේ මොකද්ද? 2යි කියන එක නේද? ඒකේ තේරුම මොකද්ද? පද අතර වෙනස ධන 2යි. දැන් මේ පහට දෙකක් එකතු කරාම අනිත් පදේ හොයාගන්න පුළුවන්. 5යි 2යි කීයද? 7යි. ඊළඟ එක කීයද? 7යි 2යි 9යි. ඊළඟ එක 9යි 2යි 11යි. 5 කියන්නේ 11යි 2යි 13යි. සූත්‍ර නැතුව නිකම්ම හිතින් හදන්න පුළුවන් නේ. මොකද a කියන්නේ පළවෙනි පදේ. d කියන්නේ පද දෙක අතර වෙනස. එහෙනම් මෙයාට ඊළඟ පදේ මෙයාට වඩා කීයක් වැඩිද? දෙකක් වැඩි. එහෙනම් 5යි 2යි 7යි. 7යි 2යි 9යි. 9යි 2යි 11යි. 11යි 2යි 13යි. ඔන්න පළවෙනි එකට උත්තරේ හොයපු විදිය. ඔය සිස්ටම් එකටම මම හොයන්නම් මේක. හරි? බලන්න එක් කරන විදිය. එතකොට a කියන්නේ මොකද්ද? පළවෙනි පදේ නේද? a කියන්නේ පළවෙනි පදේ. එතකොට t1 කියන්නේ 2x. දෙවෙනි පදේ කියන එකේ තේරුම මොකද්ද? මේ 2x ට i එකතු කරන්න ඕනේ මොකද්ද? මේක. එහෙනම් 2x ධන x ධන 3යි. 2x ධන x 3x ධන 3යි. ඊළඟට t3 කියන්නේ මොකද්ද? Tamanට පෙර ඉන්න පදයට ආයි මේක එකතු කරන්න. එතකොට දැන් මේක කරේ එහෙමනේ. 5ට දෙකක් එකතු කරාම 7යි. 4ට දෙකක් එකතු කරාම 9යි. 9ට දෙකක් එකතු කරාම 11යි. 11ට දෙකක් එකතු කරාම 13යි. ඔය විදිහට යන්නේ. එහෙනම් මේකත් එහෙමයි. පළවෙනි පදේ 2x. 2x ට x ධන 3 එකතු කරාම 3x ධන 3යි. ආයි 3x ධන 3ට x ධන 3 එකතු කරනවා. මම මේක වෙන පාටකින් ලියන්නම්. වැඩි අලුතෙන් එකතු කරනවා. x ධන 3 එකතු කරනවා. එතකොට උත්තරේ මොකද්ද? 3x ධන x 4x ධන 3 3යි 6යි. ඊළඟට t4. මේකට ආයෙ එකතු කරනවා x ධන 3. එතකොට එන උත්තරේ මොකද්ද? මේ 4යි x මේ x 5යි x ධන 9යි. ඊට පස්වෙනි පදේ හොයන්න ඕන නම් 5යි x ධන 9ට ආයෙ එකතු කරනවා x ධන 3. එතකොට 5යි x ධන x 6යි x 6යි x ධන 12යි. ඔය ඉතින් ඔය විදිහට කරන්න පුළුවන්. අර එච්චර මහ ලොකු අමාරුවක් නෑ ළමයි. හරි? අර මේ D එකට මම කියලා දෙන්නම් භාග තියෙන එක අමාරු වුණත්. හරි. මේ තියෙන්නේ E එක. ඔන්න මම E එකත් කියලා දුන්නා. A එකත් කියලා දුන්නා. හරි? A එකත් හරි E එකත් හරි. මම මේකත් කියලා දෙන්නම්. D එක. D. ඒකේ A කියන්නේ 10යි 4න් 1යිලු. D කියන්නේ ඍණ භාගයයිලු. දැන් ළමයි ඕගොල්ලෝ දැන් මේ ගණන් හතරදී ඔයගොල්ලන් පුරුදු වෙන්න ඕන දේවල් තියෙනවා. තේරුම් ගන්න ඕන දේවල් තියෙනවා. මේ D ට එන අගය ධනාගයක් කියන්නේ ඒකේ තේරුම මොකද්ද? සංඛ්‍යා රටාව එන්න වැඩි වෙලා යන්නේ. 2 4 6 8 වගේ එන්න වැඩි වෙවි යන එක. D ට තියෙන අගේ ඍණාගයක් කියන එකේ තේරුම මොකද්ද? සංඛ්‍යා රටාව එන්න අඩු වෙවි යන සංඛ්‍යා රටාව 4 2 බිංදුව ඊට පස්සේ ඍණ 2 ඍණ ඒ වගේ ඍණ පැත්තට යන එක. අන්න ඒ වගේ දේවල් ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනලා. හරි? පොදු අන්තරය ධන කියන්නේ ඒකේ තේරුම සංඛ්‍යා රටාව වැඩි වෙවි යනවා. පොදු අන්තරය ඍණ කියන්නේ ඒකේ තේරුම සංඛ්‍යා රටාව අඩු වෙවි යනවා. අන්න ඒ වගේ දේවල් ඔයගොල්ලෝ තේරුම් ගන්න. හරි? හරි අපි දැන් මේක හොයමු. එතකොට ඒ කියන්නේ 10යි 4න් 1යි. හරි? අපි මුලින්ම මේ තියනගේ මේක මොන භාගයක්ද? මිශ්‍ර භාගයක්නේ. අපි මේක විෂම භාගයක් කරගමු. ඒක t1 ලියද්දි මම එහෙම ලියන්න. හරි? 10 වරක් 4 40යි. 40යි 1යි 41යි. එහෙනම් 41ට 9යි. 41ට 4යි. මේ තියෙන්නේ පළවෙනි පදේ. දෙවෙනි පදේ හොයාගන්න ඕන නම් අපි මොකද්ද කරන්න ඕනේ? මේ පෙර පදයට මේ ගාන එකතු කරන්න ඕනේ. ඒ කියන්නේ 41ට 4ට එකතු කරන්න ඕනේ. කීයක්ද? ඍණ භාගයක්. අපි පුරුද්දක් විදිහට ඍණ සංඛ්‍යා ලියද්දි වරහණක් ඇතුළේ ලියන්නේ. එතකොට 41 4 වරහණ ඉවත් කරනවා ධනයි ඍණයි ගුණ කරනවා. ධනයි ඍණයි ඍණ භාගය. මෙයාගේ හරය 4. මෙයාගේ හරය 2. මෙයාගේ හරයත් 2 කරගන්න ඕන නම් මොකද්ද කරන්න ඕන අපි? උඩයි යටයි දෙකම වැඩි කරන්න ඕනේ 2කින්. මොකද සංඛ්‍යා දෙකක් අඩු කරන්න නම් පොදු හරයක් තියෙනවා. එතකොට 41ට 4 අඩු කිරීම 4යට 2. දැන් අඩු කරාම උත්තර එනවා 41කින් දෙකක් අඩු කරාම කීය 39. 39ට 4යි. මේ තියෙන අපේ දෙවෙනි පදේ. තුන්වෙනි පදේ. තුන්වෙනි පදේ හොයන්න ඕන නම් ආයෙ මොකද්ද කරන්න ඕනේ? මේ තියෙන අගයට එකතු කරන්න ඕනේ ආයි ඍණ භාගය. කලින් වගේම තමයි 39ට 4 ධනයි ඍණයි ඉවර වරහණ ඉවත් කරන ඍණ වෙනවා. මෙයාගේ තියෙන භාගය මෙයාගේ පොදු හරයකට ගන්න ඕනද උඩ යට දෙකම දෙකින් වැඩි කරනවා. ඒතර අපිට එනවා 39ට 4
ඍණ 4න් 2. කලින් වගේම තමයි මෙයාගේ මෙයා අඩු කරනවා 39න් 2ක් ගියාම 37ට 4යි. හරි. ශානුක ප්‍රශ්නේ හරිද? ශානුක ප්‍රශ්නේ හරිද? විසඳුණාද ගැටලුව? හරිද? හරි. එතකොට මම පළවෙනි පද 3 විතරයි හදන්න උදේ. ඉතුරු පද දෙක ඔයගොල්ලෝ හදන්න. මේක ඔක්කොම මම කරොත් වැඩක් නැහැ නේ. ඔන්න එකක් හැදුවා, දෙකක් හැදුවා, තුන ඔයගොල්ලෝ හදන්න ඕන. ඔය තුන නෙමෙයි 4 5 ඔයගොල්ලෝ හදාගන්න. දැන් පද 5ක් හොයන්න ඕනනේ. ඉතුරු දෙක හොයන්න. හරි. ඉතුරු ගණන් try කරන්න තමයි. මොකද දැන් මේවා අනිත්‍ය මේ ඔක්කොම සමාන්තර ශ්‍රේණි ඉදිරියෙන් දක්වයිද පදේ සොයන්න 10 වෙනි පදේ. ඒ කියන්නේ එන්ව හොයන්න කියලා කියන්නේ. අනේ එන්වත් දීලා තියෙන්නේ. 10 වෙනි පදේදී නම් එන් සමානයි 10යි. මේකෙදි A කියන්නේ 13යි, D කියන්නේ 2යි. ඒ ටික හොයාගන්න පුළුවන් බලලා. එතකොට මේ ටික try කරන්න. එතකොට අභ්‍යාස නම් ටිකක් ලොකුවට තියෙනවා. මේ ගෑලු නිකන් ඉන්නේ. මේ ටික හදා. හරි. මම කොහොමත් මේ ටික හදලා මේ ඔයගලන්ට මම link එක දාන්නම්. ඔයගොල්ලෝ එනකොට මේ ටික තනියම මුලින්ම හදන්න. එතකොට පොත නෑ කිව්වා නේද? මෙන්න ගණන් ටික මම ලං කරලා තියන්න. ළමයි අදට මෙච්චරයි. මේ තියෙන ගණන් ටික මේක මේ ටිකයි මේ ටිකයි. හරි. මේ ටික ඔයගොල්ලෝ කරන්න ඕනේ ගෙදරදී. ඔක්කොම කරන්න බැරි වෙයි මොකද සමහර වෙලාවට ප්‍රශ්න ඔයගලන්ට තියෙවි. ප්‍රශ්න තියෙන ඒවා මම මේ වීඩියෝ ඇදුවට පස්සේ ඔයගලන්ට මේක කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි තව දවසක් දාගමු මේ ගණන් ටික හදන්න විතරක්. හරි. ගණන් ටික හදන්නව දවසක් දාගමු. මම ගෲප් එකේ කියන්නම් මේකට වෙලාවක්. අපි එහෙම කරමු. ඔයගොල්ලෝ ඒ විදිහ ගණන් ටික හදලා ඔයගොල්ලෝ ගාව තියාගන්න. එතකොට ඔයගලන්ට පුළුවන් මම හදද්දි ප්‍රශ්න තියෙනවා නම් අහලා ඒ ටික විසඳ ගන්න මේ හරි වැරදි බලා ගන්නත් පුළුවන්. අපි මේ විදිහට කරමු. හරි. හරි ළමයි එහෙනම් අදට එච්චරයි. ඔයගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා නම් කලින් වගේ ඉඳලා ප්‍රශ්න ටික අහගන්න පුළුවන්. නැත්තම් ඔයගොල්ලන්ට ලීව් වෙන්න පුළුවන්. තව විනාඩි 6ක් තියෙනවා මම මේ විනාඩි 6 තියන්නම්. ප්‍රශ්න නැති කට්ටිය ලීව් වෙන්න. ප්‍රශ්න තියෙනවා නම් ඉඳලා අහගන්න. ඉන්න කට්ටිය මැසේජ් එකක් දාලා හරි මේ ප්‍රශ්නයක් තියෙනවා නම් අහගන්නකෝ මයික් එක අන්මියුට් කරලා අහගන්න.